අයිබෝවන් සුබ මධ්‍යහනක් ඔබ අද දක්වන්නේ ස්වාධීන රූපවාහිනී මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගි මුලින්ම බලමු ප්‍රවෘත්ති සිරස්තල විදුලියට අවශ්‍ය තෙල් අකණ්ඩව හරිත කෘෂිකර්මාන්තයට තයිපොංගල් අත්වැලක් ජනපති කියයි මධ්‍යම අධිවේගයේ පාපැදි ශූරයන් ලෝක කොරෝනාව දරුණු බූස්ටරය ඉක්මනින් ගන්න සෞඛ්‍යෙන් ඉල්ලීමක් බස් එකක් උස්සපු හොරු බ්‍රිතාන්‍යයේ ඇන්ඩ්‍රු කුමරුගේ හමුදා සහ රාජකීය තනතුරු ඉවතට විදුලිය නිෂ්පාදනය කිරීමට අවශ්‍ය ඩීසල් ලංකා විදුලි බල මණ්ඩලය වෙත නිකුත් කිරීමට ඛනිජ තෙල් නීතිගත සංස්ථාව තීරණය කර තිබෙනවා දිනකට ඩීසල් මෙට්‍රික් ටොන් 1500ක් බැගින් විදුලි බල මණ්ඩලයට ලබා දෙන බවයි ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ සභාපති නීතිඥ සුමිත් විජේසිංහ මහතා පැවසුවේ බලාගාරවල ක්‍රියාකාරීත්වය සඳහා ඉන්ධන නොලැබුණොත් විදුලි කප්පාදුවක් සිදු කිරීමට සිදුවන බව ලංකා විදුලි බල මණ්ඩලය මීට පෙර ප්‍රකාශ කර තිබුණා බලාගාර සඳහා දැවිතෙල් සහ ඩීසල් හිගවීම නොරොච්චෝලේ තාප බලාගාරයක් අක්‍රීය වීම මෙන්ම ජල විදුලි බලාගාර ආශ්‍රිත ජල මට්ටම පහත වැටීම නිසා විදුලි සැපයීමට බාධා එල්ල වුණා මේ හේතුවෙන් විදුලි කප්පාදු කිරීමට කාලසටහනක්ද විදුලි බල මණ්ඩලයේ පසුගියදා නිකුත් කළා කෙසේ වෙතත් විදුලි බල මණ්ඩලයේ ඉල්ලීම මත හදිසි තීරණයක් ලෙස දිනකට ඩීසල් මෙට්‍රික් ටොන් 1500 බැගින් ලබා දීමට ඛනිජ තෙල් නීතිගත සංස්ථාව තීරණය කර තිබෙනවා විදුලි බල මණ්ඩලය මේ අවස්ථාවේදී තීන්දුව කරලා තියෙනවා ඔවුන්ට ගල්ලඟුරු මගින් ලබා ගන්න බැරි වෙන විදුලිය ප්‍රමාණය ඩීසල් භාවිතා කරලා ලබා ගන්න වෙනවා කියලා. ඒ අනුව විදුලි බල මණ්ඩලයේ කටයුත්ත ආරම්භ කළා දිනවා. ඒ අනුව අපි මූලිකව ඉදිරි දින කිහිපයට අපි ලබා දීමට තීන්දුව කරලා තියෙනවා ඩීසල්. ඉතින් මේක විශාල මුදලක් සේවදත් අපි ලබා දෙන දැන් තීන්දුව කරලා තියෙන්නේ. හැබැයි අපි විදුලි බල මණ්ඩලය දැනුවත් කරලා තියෙනවා අවශ්‍ය මුදල් කන්ටල් සාර්ථකව ලබා දෙන්න කියලා. හරිත කෘෂිකර්මාන්තයක් සඳහා වන ජාතික ප්‍රතිපත්තිය සාර්ථක කර ගැනීම සඳහා මෙවර තයිපොංගල් සමයෙන් ලැබෙන්නේ දැඩි උද්‍යෝගයක් බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පවසනවා. තයිපොංගල් දිනේ වෙනුවෙන් විශේෂ පණිවිඩයක් නිකුත් කරමිනුයි ජනාධිපතිතුමා මේ බව සඳහන් කළේ. कृषि आर्थिक मत पदनाभ संस्कृति उम कमी श्रीलंकी जनता तईपोंगल उल देश बलासिटे अप्रमाण गौरव जनाधिपति तुम्हे पणिवीडियव सश्रेक कृषि कर्मा रेकदून सूर्य देवी अंट कृतवेदी फलकरण तईपोंगल उल हिंदू बेतिमे सुविशेषी आगमिक सह सांस्कृतिक मंगल लोपुरा वेसन हिंदू बेतिमून समग तईपोंगल उलन सेमरीम वेवेन कपवी सिटीन श्रीलंकिक हिंदू बेतिमून इमहत् सतुटिन मेकर सिटीन बव जनाधिपति तुम पवसन තයිපොංගල් දිනය වෙනුවෙන් පණිවිඩයක් නිකුත් කරන අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සඳහන් කරන්නේ සෞභාග්‍යවත් දේශයක් ලෙස ලොවට පියනැගීම සඳහා වූ උදාර අරමුණ සාක්ෂාත් කර ගැනීමේදී තයිපොංගල් දිනය අර්ථවත් වන බවයි තයිපොංගල් උත්සවයේදී කෘතගුණ සැලකීම කෙරෙහි ලැබෙන්නේ විශේෂ ස්ථානයක් බවයි අග්‍රාමාත්‍යවරයාගේ පණිවිඩය දැක්වෙන්නේ තයිපොංගල් සමය තුල ලෝපුරා දෙමළ ජනතාවගේ ආගමික සමාජීය හා සංස්කෘතික බැඳීම් විදහා පෑමක් සිදුවන බවද අග්‍රාමාත්‍යවරයා පවසනවා පණිවිඩයක් නිකුත් කරන විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසන්නේ සබාදහමට වඩවටත් සමීප වීමේ අවශ්‍යතාව දැඩිව දැනෙමින් තිබෙන වකවානුවක සබාදහම හා බැඳුණු තයිපොංගල් වැනි සංස්කෘතික උත්සව වඩා අර්ථවත් භාවයක් ගන්නා බවයි අන්‍යෝන්‍ය සුහදතාව ආගන්තුක සත්කාරය මිත්‍රත්වය සංහිඳියාව වැනි දේ ශක්තිමත් කිරීමට තයිපොංගල් සමය ඉවහල් වන බව විපක්ෂ නායකවරයා සඳහන් කරනවා उतुरु पलाते बुहुस्तान वल हिंदु वैतिमतुन निवास सह विलद सैलिदिरी पिट किरी उतुरुवा हिरुदेवी अनुदसा पूजा वता वत्सिदु करना कार्य देके गेनी मिट लेबुना हिंदु कोविल वलद विशेषागमिक वैडसरहन संगुदहन करते बुना ත්‍රිකුණමලේ දිස්ත්‍රික්කයේද හින්දු බැතිමතුන් සෞඛ්‍ය උපදෙස් අනුගමනය කරමින් තයිපොංගල් උත්සවයේ සමරන අයුරු දැක ගැනීමට ලැබුණා කොළඹ නාගරික ජනතාවද අද අලුයම් කාලයේදී තයිපොංගල් සමරුම් සිදු කළ ආකාරයයි මේ වතුකරිය හින්දු ජනතාවද නිවෙස්වල සහ දේවස්ථානවල ආගමික වතාවත්වල නිරත වුණා. වතුකරියේ ප්‍රධාන තයිපොංගල් දින සැමරුම පැවැත්වුණේ හැටන් ශ්‍රී මාණික්ක පිල්ලියාර කෝවිලේදී. ඒ බ්‍රහ්ම ශ්‍රී චන්ද්‍ර නන්ද කුරුකල්තුමාගේ ප්‍රධානත්වයෙන්.
කලුතර ශ්‍රී කදිර වේලායුද ස්වාමී කෝවිලේදීද විශේෂ තයිපොංගල ආගමික වැඩසටහනක් පැවැත්වුණා. ඕම් මහාවදේ නමස්කාර රාත්‍රණ පරිමෝණ ස්වාමීන් දරවරුහා මහාවල්ල වේදර ස්වාමීනා ස්වාධීන රූපවාහිනී මාධ්‍ය චාලයේ වසන්ත මේ ෆිල්ම් ගුවන් විදුලි නාලිකාවද තයිපොංගල උත්සවයේ වෙනුවෙන් විශේෂ සැමරුම් වැඩසටහනක් සංවිධානය කළා. ඒ යාපනයේ සංඝාරිෂෙන් ගාඩිපඩේ මහදේව පිල්ලේ අරකෝවිල් පරිශ්‍රයේදී උදැසන කිරි උතුරවා සූර්ය නමස්කාරය සිදුකොට ආශිර්වාද ලබා ගැනීම එහිදී සිදු වුණා. ස්වාධීන රූපවාහිනී මාධ්‍ය චාලයේ සභාපති නිරෝෂන් ප්‍රේමරත්න මහතාගේ අනුග්‍රහකත්වය යටතේ වසන්ත මේ ෆිල්ම් ගුවන් විදුලියේ සහකාර කළමනාකරු එම්.එල්. කිරුබා මහතා ඇතුළු සේවක මණ්ඩලය උත්සවය සංවිධානය කර තිබුණා. මේ අතර ස්වාධීන රූපවාහිනියේ සහෝදර නාලිකාවක් වන වසන්තම් ටීවී නාලිකාව ඔස්සේ අද දහවල් 12ට සවස 3ට සහ රාත්‍රී 8ට ඉන්දියානු සිනමා කෘති තුනක් විකාශය කිරීමට කටයුතු යොදා තිබෙනවා. ද්‍රවිඩ සිනමා රසිකයින් අතර අතිශය ජනප්‍රිය සහ වාර්තා පිහිට වූ චිත්‍රපට තුනකුයි මෙලෙස විකාශය වන්නේ. අපේ රටේ අධිවේගී මාර්ග ඉතිහාසයට නව පිටුවක් එක්කනමින් මධ්‍යම අධිවේගී මාර්ගයේ මීරිගම සිට කුරුණෑගල දක්වා කොටස හෙට විවෘත කෙරෙනවා. අධිවේගී මාර්ගයේ විවෘත කිරීමට සමගාමීව පාපෙදී දහවන තරඟ කිහිපයක් අද පෙරවරුවේ පැවැත්ුණා. ඒ තරඟාවලිය ගැන තොරතුරු ගෙනෙන්නේ එහි සිටින අප නියෝජිත චතුක දිවාශන. ලංකේය සංවර්ධනයේ නවතම පිටුවක් සනිටුහන් කරමින් මධ්‍යම අධිවේගී මාර්ගයේ මීරිගම සිට කුරුණෑගල දක්වා වූ පිවිසුම් මාර්ගය විවෘත කිරීමට සමගාමීව පාපැදි තරගාවලියක් සංවිධානය කරනවා. ඒ අනුව සුපිරි එවැගේම වයස අවුරුදු 23න් පහළ කනිෂ්ඨ පිරිමි කාණ්ඩ යටතේත් එවැගේම කාන්තා සුපිරි තරගාවලියක් ලෙස මේ තරගාවලිය සංවිධානය කරනවා. අද උදෑසන ක්‍රීඩා අමාත්‍ය නම රාජපක්ෂ මැතිතුමන්ගේ ප්‍රධානත්වයෙන් මහමාර්ග අමාත්‍ය ජෝන්ස්ටන් ප්‍රනාන්දු මැතිතුමාගේ සහභාගීත්වයෙන් සහ මීරිගම ආසනයේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ සංවිධායක කොකිලා ගුණවර්ධන පාර්ලිමේන්තු මන්ත්‍රීතුමේගේ සහභාගීත්වයෙන් තරගාවලිය ආරම්භක සංඥාව ලැබුණා. එවැගේම සුපිරි තරඟ අධ්‍යක්ෂීමක් සමීප කරමින් ජාත්‍යන්තර මට්ටමේ නීති රීති වලට අනුකූලව පැවති තරඟයේ ජයග්‍රහණය කිරීමට ශ්‍රී ලංකා යුද හමුදාව සමත්වෙදී කරට කර සටනක් ලබා දුන් ගුවන් හමුදා කණ්ඩායම එහිදී දෙවන ස්ථානය දිනා ගත්තා. එවැගේම තෙවන ස්ථානය දිනා ගන්නට ෆන් බී පාපෙදි කණ්ඩායම පාපෙදි සමාජය නවතම පාපෙදි සමාජයක් ඔවුන්ට හැකියාව ලැබුණා. මෙය තවදුරටත් අපේ රටේ පාපෙදි ක්‍රීඩාව ඉහළට ඔසවා තබන තරඟාවලියක් බවට පරිවර්තනය කරන්නට හැකියාව ලැබුණු බව සඳහන් කළ යුතුමයි. ඒත් එක්කම වයස අවුරුදු 19න් පහළ කනිෂ්ඨ ක්‍රීඩකයන්ටත් ජාත්‍යන්තර මට්ටමේ අධ්‍යක්ෂීම් සහිත තරගයක් විදිහට මේ තරඟය පවත්වන්නට අද දවසේ හැකියාව ලැබුණා. ඒ වගේම කාන්තා ක්‍රීඩිකාවන් ඉහළ සහභාගීත්වයකින් යුතුව පැවති තරගාවලියක් විදිහටයි අද දවසේ මේ පාපෙදි තරඟය අපට හඳුන්වා දෙන්නට හැකියාව ලැබෙන්නේ. මේ අතර තරගාවලිය සම්බන්ධයෙන් ක්‍රීඩා අමාත්‍ය නාම රාජපක්ෂ මහතාද අදහස් පළ කළා. පාපැදී ධාවකයන්ට ජාත්‍යන්තර තලයේ පතයක අධ්‍යක්ෂීම ලබා ගන්න මේ තුල විශාල රුකුලක් වෙනවා කියලා අපි විශ්වාස කරනවා. ඒ වගේම තමයි අපේ සංස්කෘතියේ කොටසක් තමයි මේ සයික්ලින් කියන එක. මේක සමහර අය මේක ලක්ෂරි අයිටම් එකක් විදිහට පෙන්වන්න උත්සාහ කරත් අපි එදා ගම්වල අපේ වැඩිහිටියෝ බයිසිකලයේ තමයි තමන්ගේ වෘත්තිය සහ තමන්ගේ එදිනදා ජීවිතය ගත කරේ. ඉතින් මේ තුල අප විශ්වාස කරනවා අපේ සයිකල් සංගමයේ මේ සිල් දෙනාම එකතු කරගෙන අපේ ජාත්‍යන්තර තලයේ ජයග්‍රහණ වලදී තාමත් ලේසියෙන් යන්න පුළුවන් ඉවෙන්ට් එකක්. විශ්වාස කරනවා අපේ ජොන්සන් ෆර්නාන්ඩු ගරු අමාත්තුමා අපිට හැම අවුරුද්දෙම මේක කරන්න අවස්ථාවක් දෙනවා නම් ඒක මයිතන්නේ තාමත් හොඳයි කියන එකත් මම මේ අවස්ථාවේ මතක් කරනවා. අපි කොරෝනා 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 කියලා වෙලා හිර වෙලා ඉන්නේ නැතුව මේකෙන් අපි මිදෙන්න ඕනේ. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති අපි විශේෂ ස්තුතියක් කරනවා එන්නත ලබා දීලා. අද ක්‍රීඩකයන්ට පවා ක්‍රීඩා කටයුතු වල නියැලෙන්න පුළුවන් උනේ එතුමාගේ දූරදර්ශී වැඩපිළිවෙල නිසා. අධිකරු ජනාධිපතිතුමාගේ සෞභාග්‍ය දැක්මේ තිබුණේ කිලෝමීටර් ලක්ෂයක් සහ මේ අධිවේගී මාර්ග ටික හදලා ඉවර කරන්න. කොරෝනා වෛරසය තියෙද්දි තමයි මේ අධිවේගී මාර්ගය හැදුවේ. ඉතින් අපි සදා ණය ගැති ජීවිත පරිත්‍යාගයෙන් වැඩ කරපු ඉංජිනේරුවා කියලා සාමාන්‍ය කම්කරුවෝ දක්. විපක්ෂය අපිට පහර දුන්නත් මේක ආපහු අදින්ද හැදුවත් අපි ඉදිරියෙන් ඉන්නවා. අපි කිසිසේත් බය වෙන්නේ නැහැ. මේ හැම අභියෝගයකට මුහුණ දෙන්න පුළුවන් ශක්තියක් ජනාධිපතිතුමා සහ අගමැතිතුමාට රජයට තියෙනවා. අපි අනිවාර්යයෙන්ම ඊළඟ අවුරුදු දෙක තුනේදී මේ අභියෝගය අපි ජයග්‍රහණය කරනවා. රට හදලා තමයි ආපස්ස බලන්නේ. අධිවේගී මාර්ගයේ විවෘත කිරීමේ උත්සවයට සමගාමීව විශේෂ ආගමික වතාවත් සිදු කෙරුණා. ජංගම රථයකින් පිරිත් සජ්ජායනා කරමින් කුරුණෑගල සිට මිරිගම දක්වා මහා සංඝරත්නය වැඩම කළා. එමෙන්ම මහා සංඝරත්නය සර්වරාත්‍රික පරිත්‍රාණ ධර්ම දේශනාවක්ද පැවැත්වුවා. අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා ඇතුළු පිරිසකගේ සහභාගීත්වයෙන් ආගමික වතාවත් සිදු කෙරුණේ.
ශ්‍රී ලංකාවට සිහිනයක්ව පැවති අධිවේගී මාර්ග ඉදිකිරීම ආරම්භ කෙරුණේ හිටපු ජනාධිපති වත්මන් නගරාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ පාලන කාලයේදී. ඒ දක්ෂිණ අධිවේගී මාර්ගය ඉදිකරමින් මෙවැනි විට අධිවේගී මාර්ග ජාලයක් රට පුරා ක්‍රියාත්මක වනවා. මාර්ග කිහිපයක ඉදිකිරීම තවදුරටත් ක්‍රියාත්මකයි. මෙම සියලු මාර්ග ඉදිකර අවසන් වූ පසු රටම එකම මාර්ග ජාලයකට ඇතුළත් වනවා. බූස්ටර් එන්නත ලබා ගන්න ඉදිරිපත් වන පිරිසේ අඩුවක් දක්නට ලැබෙනවා. නමුත් පවතින කොරෝනා ව්‍යාප්තියත් එක්ක බූස්ටර් එන්නත කඩිනමින් ලබා ගන්නා ලෙසයි සෞඛ්‍ය අංශ ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. ඇමරිකාවෙන් විතරක් ඊයේ දවසේ කොරෝනා ආසාදිතයින් ලක්ෂ 8කට වැඩි පිරිසක් හමු වෙලා තියෙනවා. ඒ වගේම ලෝකයේ රටවල් කිහිපයකම කොරෝනා තත්ත්වය නරක අතට හැරිලායි තියෙන්නේ. ඊයේදිනේදී ආසාදිතින් 594 දෙනෙකු හඳුනා ගැනීමත් සමග මෙරට සමස්ත කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 594319ක් දක්වා ඉහළ ගියා. මේ අතරින් 11445 දෙනෙකු තවදුරටත් ප්‍රතිකාර ලබනවා. ඊයේදිනේදී ආසාදිතින් 181 දෙනෙකු සුවය ලැබුවා. ඒත් සමග සුවය ලැබූ සමස්ත කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 567700ක් දක්වා ඉහළ ගියා. ඊයේ දිනේදී වාර්තා වූ කොරෝනා මරණ 11ක්ද සමගින් මෙරට සමස්ත කොරෝනා මරණ සංඛ්‍යාව 15174ක් වෙනවා. ඉතාමත් කාරුණිකව ඉල්ලා සිටිනවා සියලු දෙනාටම එන්නත් කරන වැඩපිළිවෙල සඳහා යොමු වෙන ලෙස. විශේෂයෙන්ම මිත්‍යා මත නිසා මේ සඳහා යොමු වීම ඉතා අඩු ප්‍රවණතාවයක් තිබෙන්නේ. මෙන්න මේ පළවෙනි සහ දෙවෙනි මාත්‍රාව ලබා ගැනීමේ ප්‍රතිඵලයක් ලෙස තුන්වෙනි රැල්ලේදී ඔබ අප දුටුවා මරණ අනුපාතය සහ සංකූලතා ඇතිවීම ඉතා අඩු මට්ටමක පැවතියා. මේ එන්නත් කරණයේදී ලැබෙන ප්‍රතිශක්තිකරණය කාලයත් සමග අඩු වෙමින් පවතිනවා. බොහෝ විට මාස 6ක් යනකොට ඔබ සතුව තිබෙන ප්‍රතිශක්තිකරණය හීන වීමට ඇති අවස්ථාව ඉතාමත් වැඩි බැවින් නැවත ඔබ මෙම රෝගයට ගොදුරු වීමට ඇති හැකියාව වැඩි. ගත වූ පැය 24ක කාලය තුළ ලොව පුරා හමු වූ කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 32,20,785ක් වනවා. එමෙන්ම මරණ 7,671ක් වාර්තා වනවා. වැඩිම කොරෝනා මරණ හා ආසාදිතින් පිරිසක් පසුගිය පැය 24දී හමු වී ඇත්තේ ඇමරිකාවෙන්. එරට හමු වූ ආසාදිතින් සංඛ්‍යාව 8,06,493ක් වන අතර මරණ 1,969ක් වනවා. ලොව පුරා මේවන විට කොරෝනා ආසාදිතින් 32,09,44,953 දෙනෙකු හමු වී තිබෙනවා. කොරෝනා මරණ 55,39,160ක්. බොරැල්ල සියලු සාන්තුවරයන්ගේ දේවස්ථානයේ තිබී සොයාගත් ජීව අත්බෝම්බය පිළිබඳ සිදු කළ පරීක්ෂණයන් සම්බන්ධයෙන් තමන් සෑහීමකටපත් නොවන බව අති උතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන් ඊයේ විශේෂ මාධ්‍ය හමුවක් ඇඳවමින් සඳහන් කළා. මේ අතර එම ප්‍රකාශය සම්බන්ධයෙන් අද මාධ්‍ය වෙත අදහස් දක්වමින් අමාත්‍ය සරත් වීරසේකර මහතා ප්‍රකාශ කළේ එවැනි තත්වයක් වෙතොත් ඒ පිළිබඳ මාධ්‍ය ඉදිරියේ ප්‍රකාශනිකුත් කිරීමට පෙර පොලිසිය දැනුවත් කළ යුතු බවයි. බොරැල්ල ආනන්ද රාජකරුණා අමාවතේ පිහිටි සියලු ශාන්තුවරයන්ගේ දේවස්ථානයෙන් ජීව අත්බෝම්බයක් හමුවන්නේ පසුගිය 11 වනදායි. බොරැල්ල පොලිස් ස්ථානාධිපතිවරයාට ලැබුණු තොරතුරකට අනුව එය සොයාගැනුණා. පොලිස් විශේෂ කාර්ය බලකාය එම ජීව අත්බෝම්බය එදිනම නිෂ්ක්‍රිය කළ අතර පසුව සිද්ධිය සම්බන්ධයෙන් සැකකරුවන් 4 දෙනෙකු අත්අඩංගුවට පත්වනවා. ඉන් 3 දෙනෙකු මෙවන විට රඳවාගෙන ප්‍රශ්න කෙරෙනවා. ඊයේ දින අධිකරණයට ඉදිරිපත් කළ ඉන්දික පෙරේරා නැමැති සැකකරු සිද්ධියේ ප්‍රධාන සැකකරු සමග සම්බන්ධතා පවත්වා ඇති බව, පරීක්ෂණවලදී හෙළිව ඇති බව අපරාධ කොට්ටාශයේ නිලධාරීන් දැනුම් දෙනවා. මේ සම්බන්ධයෙන් අගරදගුරු අති උතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන් ඊයේ මෙලෙස අදහස් දැක්වුවා. පොලිසිය කිව්වේ අපිට හැන්දෑවේ 3න් පස්සේ CCTV දර්ශන නැරඹුවම ඇති කියලා. අපි මේ උදේවරු ඉඳලම මේ පියතුමල්ලා ඒ දර්ශන නැරඹුවා. එදා උදේ 9:52ට පුද්ගලෙක් දේවස්ථාන භූමියට ඇතුල් වෙනවා. සිලිසිලි බෑග් එකක් අරගෙන ටිකක් නොණ්ඩි ගහමින් වගේ ඇවිල්ලා කෙරවලේ මුල්ලේ ප්‍රතිමාවක් තියලා තිනවා. එතෙන්ට ගිහිල්ලා මේ පුද්ගලයා කලිසම ඇතුලෙන් හරි සාක්කුවෙන් හරි මොකක් හරි එකක් එළියට ඇදලා ගන්නවා පේනවා. ඊට පස්සේ අතන නැවිලා මොනවදෝ කරනවා පේනවා. මේ දර්ශන පොලිසිය බලලා නැහැ. අමාත්‍ය සරත් වීරසේකර මහතා අද කාදිනල් හිමිපාණන්ගේ එම ප්‍රකාශය සම්බන්ධයෙන්
මෙලෙස පිළිතුරු ලබා දුන්නා. ඒ පුද්ගල පිළිගන්නවා මේ බෝම්බය අනඟු මල්ල බිම තියලා මම තමයි මේ බෝම්බය අරගෙන අල්තාරිය උඩින් තිබ්බේ කියලා. ඒක තමයි ඌ අත්අනඟුට ගත්. ඉතින් ඒක වැරදි කියලා කවුරුහරි කියනවනම් ඒක ඊටාම වැරදි ප්‍රකාශයක්. මේ වගේ තොරතුරු තියෙනවා නම් ඉන්න පියතුමන්ලා වගේම තමයි ඒක පොලිසියට බාර දෙන එක. ඒතර හවස 3 ඉඳලා තමයි CCTV චෙක් කරනවා කියලා කාර්යතුමා කියන්නේ. කාර්යතුමා කියන්නේ උදේ ඉඳන් චෙක් කරනවා. ඔව් ඉතින් හවස 3 ඉඳන් චෙක් කරලාට උදේ ඉඳන් චෙක් කරන්න එපයි කියලා පොලිසිය කියලා නැහනේ. අන්තිම උදේ ඉඳන් තියෙන මේ CCTV කැමරා වල තියෙන දර්ශන විනාශ කරන කියලා පොලිසිය කියලා නැහනේ. ඉතින්ද ඒක ඒ ප්‍රකාශය ඉතින් එච්චර මේ තර්කානුකූල නැහැ. ඉතින් සිද්ධිය වෙලා දවස් දෙකයි. ඉතින් මේ සම්බන්ධයෙන් තව තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒක පොලිසියට දෙන්න ඕනේ. ඉතින් මේව මාධ්‍යයට නිකුත් කළාම වෙන්නේ එතකොට ඒ ඉන්න අදාළ සක්වරන් පුළුවන් හැංගිලා ඉන්න අවුරුදු ගාණක්. ඒකට කවුද වක් කියන්නේ? පයාගල දියලගොඩ ප්‍රදේශයේදී සොරකම් කළ බස් රථයක් කොස්ගොඩ ප්‍රදේශයේදී සොයාගෙන තිබෙනවා. අදාළ බස් රථය සොරකම් කර රැගෙන යන මාර්ගයේ ආරක්ෂිත කැමරා පරීක්ෂා කිරීමෙන් එය සොයා ගැනීමට හැකි වුණා. පසුගිය 9 වෙනිදා දියලගොඩ ප්‍රදේශයේදී සොරා ගැනීමට ලක්ව ඇත්තේ ඇඟලුම් කර්මාන්ත ශාලාවක සේවකයන් ප්‍රවාහනය කිරීම සඳහා යොදාගත් බස් රථයක් කොස්ගොඩ දුවේ මෝදර ඇල අසල නවතා තිබීදී බස් රථය සොයා ගැනුණා. එය පයාගල පොලිසිය බහරයට ගැනීමට කටයුතු කර ඇති බවයි අප වාර්තාකරුවන් පැවසුයි. බස් රථයේ බැටරි දෙකක් ගලවාගෙන ගොස් තිබූ අතර කුමන හේතුවක් මත එය සොරාගත්තේ දයන්න පිළිබඳ පැහැදිලි නැතයි පොලිසිය පවසනවා. බස් රථය සොරකම් කරගෙන යන ආකාරය CCTV කැමරාවක මෙලෙස සටහන්ව තිබුණා. මේ අතර හැටන් නගරේ නිමි ඇඳුම් වෙළඳසැලකට පැමිණි ඉන්දියා ජාතිකයෙකු රුපියල් 10,000කට ආසන්න මුදලක් වංචා කර පලා යන ආකාරය ආරක්ෂිත කැමරාවල සටහන්ව තිබෙනවා. මෙම ඉන්දියා ජාතිකයා සුවඳ විලවුන් බෝතලයක් මිලදීගෙන රුපියල් 5,000ක මුදලක් ලබා දී ඉතිරි මුදලද ලබාගෙන තිබෙනවා. පසුව එය ඉන්දියානු නිෂ්පාදනයක් නොවන බව පවසා යලිත් වෙළඳසැල් හිමියාට ලබා දී රුපියල් 5,000 නැවත ලබාගෙන තිබෙනවා. පසුව තවත් සුවඳ විලුන් බෝතලයක්ද ලබාගෙන ඒද ප්‍රමිතියෙන් බාල බව පවසා තවත් රුපියල් 5,000ක් වෙළඳසැල් හිමියාගෙන් ලබාගෙන පලා ගොස් ඇති බවයි ආරක්ෂිත කැමරා පරීක්ෂා කරන විට හෙළිව තිබෙන්නේ. කොරෝනා වසංගත තත්ත්වයේ හමු වේවද ජනතාවට වූ පොරොන්දුව ඉටු කිරීමට කොන්දේසි විරහිතව කටයුතු කරන බව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී ගාමිණී වළේබොඩ මහතා පවසනවා. ඒ තුලව දේශපාලන සංවාදයට එක් වෙමින් මෙහිදී පක්ෂ විපක්ෂ අදහස් පළ වුණා. ජාත්‍යන්තර මුල්ලේ අරමුදලේ පිහිට ආධාර පැතිය යුතුමද? අපිට බැරිද මේ මුල්ලේ අරුබුදෙන් ගොඩ එන්න වෙනත් මාර්ගයක් රට සතුව නැද්ද? IMF කියන්නේ බිල් එක කියන එක මේ රටේ ජනතාවට පෙන්වුවට වැඩක් වෙන්නේ නැහැ. අපේ අවසන් විකල්පය ඒක නම්. දැන් කියන්නේ උත්සාහ කරනවා නම් මේ විපක්ෂය ජනතා විමුක්ති පෙරමුණ සමග ජන බලවේගෙම අපිට IMF යන්න ඕන අපේ හින්ද යන්න ඕනේ නෑ නේ. අපිට කිසිම එහෙම උමනාවක් නෑ. ඔබතුමාලා IMF යන්න ඕනත් නෑ. ඔබතුමාලා මේ රටේ ජනතාවගේ තියෙන ප්‍රශ්න ටිකට උත්තර හොයන්න කටයුතු කරන්න. මොකද ජාත්‍යන්තර මුල්‍ය අරමුදල අවස්ථා 16කදී ශ්‍රී ලංකාව ණය ලබා දුන්නා. ඔබ දන්නවා ශ්‍රී ලංකාවට මේ ව්‍යුහාත්මක වෙනස් කිරීම කරන්න කියලා එකම ප්‍රතිකාර තමයි ලබා දෙන්නේ. මොකද ජාත්‍යන්තර මුල්‍ය අරමුදල 76දී කියුවා අපිට විවෘතාර්ථිකයට යන්න කියලා. රුපියල් 8යි තිබ්බ ඩොලර් එක වට්ටාගම මේ විවෘතාර්ථිකයට ගියාට පස්සේ අපේ මිනිස්සුන්ට තේරෙන භාෂාවෙන් සිද්ධ වෙච්ච අර්බුදය තේරුම් ගන්න පුළුවන් විනිමය අනුපාතය නිදහස් කරාට පස්සේ ඩොලරයක් රුපියල් 16ට ගියා. ඔබ හිතන්න අදත් උන් ওই කොන්දේස් තමයි අපිට ඉදිරිපත් කරන්නේ. මේක මැජික් පෙට්ටිය කියලා. මේක තමයි සියලු පිළිතුරු තියෙන්නේ කියලා කවුරු හරි විශ්වාස කරනවා හිතලුවක් විතරයි සුදර්ම. මොකද IMF එකට ගියාම අපට අපේ සංචිතය ශක්තිමත් කර ගැනීම සඳහා යම් ඩොලර් ප්‍රමාණයක් ලැබෙනවා. නමුත් ඒකත් එක්ක කොන්දේසි වටිනවා. ඒ කියන්නේ කොන්දේසි වලට එක පැත්තකින් ආණ්ඩුව තමයි කියන්න ඕන එකඟද නැද්ද කියන එක සහ ඇත්තටම IMF එක දානවයි කියන සමහර කොන්දේසි දැන්ටවත් ආණ්ඩුව ක්‍රියාත්මක කරමින් ඉන්නේ. ඩොලර් ණය අරගෙන අපි මොකද කළේ? ඇයි ඒ ණය වලින් කරපු ව්‍යාපෘති වලින් ප්‍රතිලාභ එන්නේ නැත්තේ කියන එකට උත්තරේ හොයාගත්තොත් අපට IMF යනවද නැද්ද කියන එකට තීන්දුවක් ගන්න පුළුවන්. සියලුම වැඩසටහන් වලදී අපිට දකින්න ලැබෙන්නේ සියලුම විපක්ෂ මන්ත්‍රීවරු ලංකාවේ අය නෙවෙයි, මීට කලින් ලංකාවේ ඉඳලා නැහැ, මේගොල්ලෝ අඟහරු ලෝකෙන් ආපු අය. මේ දූපත්වාසී මානසිකත්වය ජනතාව තුළට අරන් ගිහිල්ලා ජනතාවගේ දැවෙන ප්‍රශ්න තමන්ගේ ප්‍රශ්න බවට පත් කරගෙන අවස්ථාවාදී චින්තනයකින් යුතුව සමාජ විපරීත භාවයට පත් කරන තාක්කල් මේ රට ගොඩනගන මේ රට සංවර්ධනය කරන චින්තන ධාරිතාවක් සහ වැඩපිළිවෙලක් තුළ ජනතාව එකතු කරගන්න බෑ. රජයේ විදිහට ගන්න සියලුම තීන්දුව හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඒ කියන ගැටලු සාගත තීන්දුව తీරනවල වංචා තියෙනවා නම්, දූෂණ තියෙනවා නම්, වැරදි තියෙනවා නම් තමුන්නාසෙලා බය නැතුව යන්න ගිහිල්ලා පැමිණිලි කරන්න. අපිත් තමුන්නාසෙලත් එක්ක ඒ වංචා දූෂණ වැරදි හෙලිදරව් කිරීම සහ වළක්වා ගැනීම සහ නැවත ඇති නොවෙන්න පෙනී හිටින්න අපි කටයුතු කරනවා. ගිලෙන නැවක් කපිතාන්ට බහර දීලා ඒකෙන් එළියට බහැලා ගල් ගහන දේශපාලන අච්චන් නෙවෙයි. අපි ඒ ආරක්ෂා කරලා ඒ දීපු පොරොන්දු ඉටු කිරීම වෙනුවෙන් කොන්දේසි විරහිතව පෙනී හිටිනවා.
පසුරු 1:55 සිට අපගේ පෑම් පෑපුවත් විකාශය බලාපොරොත්තු වන්න ඔබට සුබ දවසක්.